ඔයාලට ගෙනත් තියෙනවා Bosch GWS 700 710 watt angle grinder එකේ ෆෝන් රිවිව් එක. ඔයාලට මේක පිටතින් බැලුවම පේනවා RPM එක ඒ වගේ දේවල්. මේකේ මැක්ස් RPM එක 12000ක් විනාඩියකට. ඒ වගේම උපරිම මිලිමීටර් 115 ඩිස්ක් දාන්න පුළුවන් කියලා මෙතන සඳහන් වෙනවා. වැඩි විස්තර නැතුව අපි මේක අන්බොක්ස් කරගමු. අන්බොක්ස් කරගත්තාම මුලින්ම අපිට යූසර් මැනුවල් එක තියෙනවා. මේකේ තියෙන විස්තර මම නම් රෙකමන්ඩ් කරනවා ඔයාලට කියවන්න කියලා. මම මේක කලින් පැකින් කඩලා මේක කියවලා බැලුව හින්දා මං ආයේ කියවන්න යන්නේ නෑ. මුලින්ම අපිට මේකේ තියෙනවා මේ වගේ හැන්ඩල් එකක්. ඒක පැත්තකින් තියාගමු. ගාඩ් එකක් තියෙනවා. හොඳ හයිය ගාඩ් එකක්. ඒක මෙටල් වලින් හදලා තියෙන්නේ. ඊට පස්සේ තියෙන අපේ ඇන්ගල් ග්‍රයින්ඩර් එක. ඔයාලට පේන ඇති Bosch. මේක ගොඩක් බරයි. ඒ කියන්නේ කිලෝ එකයි ග්‍රෑම් 700කට ආසන්න බරක් තියෙනවා. ඊට පස්සේ බොක්ස් එකේ තව තියෙනවා තාම තියෙනවා. ඊට පස්සේ තියෙනවා අපේ ඩිස්ක් ඉන්ස්ටෝල් කරන්න අවශ්‍ය ටූල් එක. අපි දැන් බලාගමු කොහොමද මේකට ඩිස්ක් එකක් ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. හරි, මුලින්ම අපි මෙන්න මේ ගාඩ් එක ඉන්ස්ටෝල් කරගෙන ඉන්න ඕනේ. මුලින්ම බලන්න ඕනේ අපි මේක මේ පැත්තට අපි ගාඩ් එක මෙන්න මේ වගේ තියාගෙන ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. මෙහෙම තියලා පොඩ්ඩක් තද කරපුවම මේ ගාඩ් එක ඇතුළට යනවා. හරි. දැන් අපිට තියෙන්නේ මේක ස්ක්‍රූ එකෙන් තද කරගන්න. ඊට පස්සේ මුලින්ම මෙන්න මේ පොඩි තැටිය අපි දාගන්න ඕනේ. මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ පොඩි නොච් දෙකක් තියෙනවා දෙපැත්තෙන්. අන්න ඒක මේකට මෙහෙම තියලා හරියට කරකවද්දි ඒක සෙට් වෙනවා. ඊට පස්සේ මේක දාගන්න ඕනේ. ඊට කලින් අපි ඩිස්ක් එකක් දාගමු. මම මේකට පාවිච්චි කරනවා අයන් කට් කරන ඩිස්ක් එකක්, මෙටල් කටින් ඩිස්ක් එකක්. මේක දාගෙන මෙන්න මේක මෙන්න මේ වලක් වගේ තියෙන පැත්ත යටට ඉතින් දාගන්න ඕනේ. ඊට පස්සේ මෙතන බටන් එකක් තියෙනවා, ඒක ඔබාගෙන හරියට ඇලයින්මන්ට් කරලා මෙන්න මේකෙන් අපි කරකව ගන්න ඕනේ. හරි ෆ්‍රෙන්ඩ්ස්, දැන් අපි මේක සෙට් කරගෙන තියෙන්නේ. අපි දැන් අපිට කැමති, ඒ කියන්නේ අපිට ලේසි අතර මෙන්න මේකේ මෙන්න මේ කොටස හයි කරගන්න ඕනේ. මං පාවිච්චි කරන දකුණු පැත්තෙන් ඉඳන් මේ ස්විච් එක පැත්තට එන්න මේක හයි කරගන්න. අනික එහෙම හයි කරන ගන්න එක අපිටත් ලේසි. මේක හොඳටම තද කරගන්න, මොකද වැඩ කරන අතරේ මේක බුරුල් වුණොත් ලොකු කරදරයක් වෙනවා. හරි. දැන් අපි එහෙනම් මේක පොඩ්ඩක් ටෙස්ට් කරලා බලමු. මුලින්ම මේකේ ස්විච් එක ඔෆ් පැත්තට දාලාද කියලා බලන්න ඕනේ. ස්විච් එක මෙන්න මෙතන හෝල්ඩ් කරන්න පුළුවන්, නැත්තම් මේක ඔටෝම පස්සට එනවා. මේක ගොඩක් ආරක්ෂිත ග්‍රයින්ඩර් එකක්. Bosch කියන්නේ ගොඩක් වගකිය යුතු බ්‍රෑන්ඩ් එකක් නිසා මේකට අපිට 1 year warranty හම්බ වෙනවා. මේක ආසන්න වශයෙන් වෙළඳ පොළේ රුපියල් 17,000කට ආසන්න මිලකට මිලදී ගන්න පුළුවන්. ගොඩක් වටින ග්‍රයින්ඩර් එකක් ප්‍රයිස් එකත් එක්ක බලද්දි. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් මගේ අවසාන නිගමනය තමයි ඔයාලට අඩු ගානට හොඳ වටින ග්‍රයින්ඩරයක්, ඒ කියන්නේ ඔයාලගේ ඕනම ඉන්ඩස්ට්‍රියල් වැඩ ඩොමෙස්ටික් වැඩක් කරගන්න පුළුවන් හොඳ ග්‍රයින්ඩරයක් ඔයාලට ගන්න ඕන නම් මේ Bosch GWS 700 කියන ග්‍රයින්ඩර් ඔයාලට ගන්න පුළුවන් හොඳම චොයිස් එකක් කියන්න පුළුවන්. ඒ වගේම මේකට එයාලා 1 year warranty එකක් දෙනවා. Bosch කියන්නේ අනික හොඳ ජර්මන් ටෙක්නොලොජිස් පාවිච්චි කරන බ්‍රෑන්ඩ් එකක් නිසා මේක ගැන අපිට ලොකු විශ්වාසයක් තියන්න පුළුවන්. එහෙනම් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් අපි මෙතනින් සමුගමු. මේ වගේ වීඩියෝ ඔයාලට දෙන්න මට එක උදව්වක් ඕනේ ගයිස්. ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්තම් subscribe කරලා මේ වීඩියෝ එක ගොඩක් අයට ෂෙයා කරලා මට උදව්වක් දෙන්න අමතක කරන්න එපා.